අයිබෝවන් මං අනිල් ද සොයිසා ඔයාලට මම මීට කලින් කහොන් එක සම්බන්ධව වීඩියෝස් දෙකක් කරලා දැම්මා එකක් තමයි කහොන් එකේ ඉතිහාසය අනිත් එක තමයි ඒ අත් දෙකට කරන්න ඕන එක්සයිසස් ටික විශේෂයෙන් මම ඔයාලගෙන් ඉල්ලනවා ඉතිහාසය ගැන නොබැලුවත් කමක් නැහැ මේ එක්සයිසස් ටික ගැන බලන්න මොකද මම ඒක ටිකක් එක්සයිසස් කරලා තියෙනවා තව ගොඩාක් තියෙනවා මම විටින් විට ඒවා දාන්නම් නැත්නම් වශයෙන්ම ලෝකේ ඉන්න හොඳ පර්කෂන් ප්ලේයර්ස්ලා ගත්තොත් ඒගොල්ලෝ මේ එක්සයිසස් අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරන්න කලින් අනිවාර්යෙන් කරනවා මම ඔයාලගෙන් ඉල්ලන්නේ උදේ හවස මේවා ප්‍රැක්ටිස් කෙරුවා නොකරුව මේ එක්සයිසස් ටිකවත් කරන්න ඒකට මේ අත් දෙක හොඳට බැලන්ස් වෙනවා අත් දෙක හොඳ ස්පීඩ් එකක් එනවා අත් දෙකට ඉතින් ඒ නිසා අනිවාර්යෙන් මේවා ටික කරන්න ඒ වගේම මම ඔයාලට අද ඉඳලා ඉතාම සරල විදිහට තමයි මේ ලෙසන්ස් ටික කරන්නේ දුවේ පුතේ මම හිතන්නේ චූටි පුතාලට ගොඩක් වටිනවා මේ ඔයාලට ඉතාම තේරෙන විදිහට මම සරලව කරන්නම් මොකද මේ ඇත්තටම දැන් ඉස්සර අපිට මේ මේ ඉන්ස්ට්‍රුමන්ට් එක දකින්නවත් තිබ්බේ නැහැ ඉස්සර කාලේ මේක 1800 ගණන් වල පටන් ගත්තට ලංකාවට ආවේ මේ මෑතකදී ඉතින් මේ මේ අපිට තිබුණේ මේ බෙරයක් ඩෝලයක් එතකොට මේ කොංගෝ එක බොංගෝ එක ඕවා තමයි ගොඩක් අය ට්‍රිප් යනකොට උස්සගෙන යන්නේ ගෙදර පාටියක් තිබ්බත් ඕම තමයි ගෙනල්ලා සෙල්ලම් කරන්නේ නමුත් සමහරු ඉන්නවා ඒක හරියට ප්ලේ කරගන්න බෑ එයා ගහනකොට සින්දුව කියන කෙනාට කියා ගන්නත් බෑ එයාට ගහ ගන්නත් බෑ එහෙම වෙන්න එපා අපිට සින්දුවකට මේ සින්දුව කියන කෙනාට කියා ගන්න පුළුවන් වෙන පොඩි තට්ටුවක් හරි හරියට දාන්න පුළුවන් නම් ඒක වටිනවා ඉතින් ඒ නිසා මම ඔයාලට මේ විදිහට කියලා දෙන්නම් මොකද ඔයාලට ගොඩක් වටිනවා මේ ඉන්ස්ට්‍රුමන්ට් එක දැන් ගොඩක් ගෙවල් වල තියෙනවා මේ නිසා මම ඉතාමත් සරල විදිහට කියලා දෙන්නම් ඔයගොල්ලෝ දන්නේම නැතුව මම මේ කියලා දෙන පිළිවෙලට කරන්න දන්නේම නැතුව හොඳ ප්ලේයර් කෙනෙක් වෙයි ඒ වගේම බීට්ස් ටික දන්නේම නැතුව ඔයගොල්ලෝ ඉගෙන ගනි ඉතින් ඔයාලා මාව subscribe කරපු නැති අය ඉන්නවනම් දැන් subscribe කරන්න like කරන්න ඒ වගේම ඔයාලා මට කතා කරන්න ඇත්තටම මට කීප දිනක් කතා කරුවා මට ගොඩක් සන්තෝෂයි ඔයාලා මකට කිව්වා මේ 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 විදිහට කරන්න ඔයාලට ඇත්තටම ගොඩක් නොතේරෙන අය තමයි කතා කරුවේ මම ඒගොල්ලන්ට ඇත්තටම තේරෙන විදිහට තමයි මේ කරන්නේ ඒක නිසා තව මොනව හරි තියෙනවා නම් මට කතා කරන්න සන්තෝෂයි එහෙම කතා කරන එක ඉතින් මම ඔයාලට තේරෙන විදිහට මේක කරන්නම් ඔයාලා මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න මාව subscribe කරන්න මොකද මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක ඔයාලට එනවා අපි දැන් ඇති වැඩි කතා කරන්න ඕනේ අපි යන් වීඩියෝ එකට සෙල්ලම් දීපිටේ මේක ඇවිල්ලා ඩ්‍රම් මේක ඇවිල්ලා portable drum box එකක් මේක ඩ්‍රම් සෙට් එකේ තියෙන විදිහම තමයි ෆුට් එක ස්නේයර් හයිඑට්ස් ඒ ඔක්කොම මේකෙන් ගන්න පුළුවන් මේක ඇත්තටම හොඳ සවුන්ඩ්ස් වලට දැම්මොත් නියමම අඬ ඒ කියන්නේ බේස් අඬ ෆුට් එකේ බේස් එක ස්නේයර් එකේ අඬ ඒ විදිහට ගන්න පුළුවන් දැන් නෝමල් ගහනකොට එච්චරම එන්නේ නැහැ නමුත් ඒ මේ ඒක මේවා එක තියෙනවා අපි ඉස්සෙල්ලම පුරුදු වෙන ඉස්සෙල්ලම මේ ෆුට් එක ඒ කියන්නේ ඩ්‍රම් සෙට් එකේ ෆුට් එක බේස් පැඩල් එක ඒක ඒකටම යන්නේ මේ තියෙන්නේ මෙන්න මේ කොටස මේ අල්ලේ මෙන්න මේ කොටස තමයි ඒ ෆුට් එකට අපි ගන්නෙ. මෙහි ඇඟිලි මෙවවත් දන්නේ නැහැ. මෙන්න මේ කෑල්ල. මෙන්න මෙතනින්. මෙන්න මේ යන පේලිය තියෙන්නේ. මේ පේලියට යටින් මෙන්න මෙහෙම. ඔය ඔය. මෙතන. මේ කොටස තමයි ෆුට් එකට ගන්නෙ. එතකොට ස්නේයර් එකට අපි මේ ඇඟිල්ල 1 2 3 මේ තියෙන්නේ මේ පුරුක් 3 මෙන්න මෙතනින් මේ ඉවර වෙන දන. මෙතනින් පල්ලැහැ කොටස මේවවත් දන්නේ නැහැ. මෙතනින් පල්ලැහැ කොටස තමයි මුදින් පල්ලේ කොටස මේ තියෙන. මෙතනින් පල්ලේ කොටස තමයි ස්නේහරකට ගන්න මෙතනින් මේ. මේ. ඒ. මේ කොටස තමයි ස්නේහරක. එතකොට හයි හෙඩ්ස්. හයි හෙඩ්ස් ගන්න නම් අපි මේ ඇඟිලි දෙක මේ තියෙන. මේ මේ ඇඟිලි පුරුක් දෙක මෙතනින් පල්ලේ ඒ ජුට්ට මේ. මේ ටික ස්නේයර් මේක හයි මේක ඊට පස්සේ දුවේ මං ඉස්සෙල්ලම අපි කියමු මේ මම මේ කියලා දෙන එක දැන් අපි කියමු 4/4 බීට් එකක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මලට බඹරේ කුසේ දිලීප පොඩි පුතු ඔය රෑ තාරකව ක්ලරන්ස් ලගේ අනේ වගේ මේ සින්දු වලට මේ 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 තට්ටුව දැම්මත් කියන්න පුළුවන් ඉතින් මම මේ ඉස්සෙල්ලම ඔයාලට කියලා දෙන්නම් 4/4 බීට් එකක් ඉස්සෙල්ලා අපි ගමු මෙන්න මේ විදිහට මේ 1 2 3 4 කියලා අපි කවුන්ට් කරුවානේ ඒකේ අතරට මේ 1 2 මේ 1 එකයි 2 එකයි අතරට මේ මැද්දට එකක් එනවා ඒක අපි කියනවා 1 and කියලා මේ 1 and 2 and 3 and 4 and i 1
මේ ඇතුළට 1n එක නේ 1n 2n 3n 4n අන්න එහෙම. එතකොට අපි ගහුවේ ඉතල 1 2 3 4 මේක 1n 2n 3n 4n 1n 2n 3n 4n ඊළඟට ඒ 1 එකයි මේ 2 එකටයි අතර හතරක් වදිනවා. ඒකිට කියන්නේ 1en 2en 1en 2en 1en 2en මේක ඇක්සල් බගන 1 2 3 4 1en 2en 3en 4en 1en 2en 3en 4en 1 2 3 4 1en 2en 3en 4en 1en 2en 3en 4en 1en 2en 3en 4en අනේ වගේ. ඊට පස්සේ අපි මෙන්න මේකේ අපි දැන් මේක ගහවනේ 1 2 3 4. ඒකේ අපි 1 එක ගන්නවා ෆුට් එකට නේ. 1 2 3 4 1 2 3 4 1 2 3 4 1 2 3 4. ඊට පස්සේ 1 and 2 and 3 and 4 අපක 1 and 2 and 3 and 4. ඒකේ 1 එක ගන්නවා ෆුට් එකට නේ. 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 පළවෙනි එක 1 2 3 4 1 and 2 and 3 and 4 ඊළඟට 1en 2en 3en 4en මේ 1en 2en 3en 4en ඒක 1 එක ගන්නවා ෆුට් එකට මේ 1en 2en 3en 4en 1en ඊට පස්සේ මේ ෆුට් එක එකක් ගැහුවා අනිත් එක 4. අපි ඊට පස්සේ 2 එක ස්නේහර එක ඒක ටිකක් මේ දැන් මේවා හයි හිට් සිමින් ගහනවා. අනිත් 2 එක ටිකක් ස්නේහර ෂොට් එක. දැන් මේ මෙතෙන්ට නිමි ගහන්නේ ඒක මෙන්න මේ විදිහට. 1 2 3 දැසි 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 ඊට පස්සේ 1en 2en 3en 4en මේක 1en 2en 3en 4en මේක 1 එක ගන්නවා පුට් එකට මේ 1en 2 එක ස්නැප් කරනවා මේ 1en මේ 1en 2en 3en 4en 1en 2en 3en 4en ඒකේ 1 එක ගන්නවා මේ ෆුට් එකට 2 ස්නැප් කරගන්න මේ 1en 2en 3en 4en 1en 2en 3en 4en 1en 2en 3en 4en 1en 2en 3en 4en ඊට පස්සේ අපි 2 එකට නිගත්තේ දැන් 2 එකයි 4 එකටයි ස්නේහරේ ගන්නවා මෙහෙම 1 2 3 4 නේ 1 2 3 4 1 2 3 4 1 2 3 4 ඊට පස්සේ 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 1 and 2 and 3 and 4 ඊට පස්සේ 1en 2en 3en 4en එකට en 3en 3en 4en 1en 3en 3en 4en 1en 3en 3en 4en 1en 3en 4en අනේම දැක්කද ඉස්සෙල්ලා අපි 1 2 3 4 1en 2en 3en 4en 1en 2en 3en 4en 1en 2en 3en 4en 1en 2en 3en 4en
දැනට ওই ටික අපි කරමු.